අතැඹුලක් අද කතා බහට ඔයාව ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ උදේ පාන්දරම නැගිටලා අද ලෑස්ති වෙන්නේ වැඩට යන්නත් එක්ක තමයි. හැබැයි උදේ බලනකොට පුතාට උණ හැදිලා ඉතින් ඒක නිසා එයාගේ පොඩ්ඩක් සාත්තු කරලා එහෙම තමයි දවස පටන් ගන්න උනේ. එළියට ඇවිල්ලා බලනකොට වැස්ස දවසක්. ලස්සනට වැහි වතුර කොළවලට වැටිලා හරි ලස්සනට උදේ පාන්දර පේන්න තිබුණා. පුතාට අවශ්‍ය බෙහෙත් ටිකකුත් හදලා එයාවත් බලලා දැන් මේ උදේම හදන්නේ අපි දෙන්නගේ කෝපි දෙක හදාගන්නයි. අයියා ඉතින් ලෙඩ වෙලා අද ගෙදරනේ. ඉතින් නංගි හොරට ගෙදර. වැස්ස දවසක් කියලා යාළුවෝ ටිකකුත් එනවා අඩුයි කියලා ඉතින් ඉන්නවා හොරට ගෙදර. මට යුනාට අද වරුවකට හරි වැඩට ගිහිල්ලා යන්න වෙනවා. ඔෆිස් එකට චුට්ටක් යන්න ඕනේ දවසක්. ඒ වගේම මහත්තයාත් අද වැඩට යනවා. ඉතින් මේ දැන් උදේම හදන්නේ මගේ මහත්තයාගේ බ්‍රෙක්ෆාස්ට් එක. එයා ලන්ච් එකට ගෙනියන්නේ ඊයේ රෑට හදලා තිබ්බ එකේ left overs. ඉතින් එයාට ඕනේ කියලා කිව්වේ ටුනා ටෝස්ට් එකක්. ඉතින් මේක එයාට හදන ගම. හොරට ගෙදරට හිරියට ඉතින් පල්ලෙහාට ඇවිල්ලා මට උදව් වුණා ගොඩක් ඉතින් අපේ දෝනි. මේ ගමම්ම බබාලා දෙන්නටත් බ්‍රෙක්ෆාස්ට් හදලා ඒගොල්ලන්ට ලන්ච් උත් ලෑස්ති කරලා තියලා තමයි අපි යන්න ලෑස්ති වුණේ. ඒ වුණාට පුතාට සෝ ත්‍රෝට් එකක් තියෙනවා. එයාට ඒක සාමාන්‍යයෙන් ටිකක් වැඩි වෙනවා. ඉතින් ඒක නිසා එයාව ડોක්ටර් ගාවට ගෙනියන්න වෙයි කියලා තමයි අපි හිතුවේ. මහත්තයාගේ කෑම එක ලෑස්ති කරා. එයා කෑම ගන්න ගමන් ડોක්ටර්ට අපොයින්ට්මන්ට් එකක් ගත්තා. ඊට පස්සේ එයාත් ගියාට පස්සේ බබාගේ උණත් බැහැලා එයාත් ටිකක් සෙටල් වුණාම මම ඉතින් ලෑස්ති වෙලා වැඩට යන්න පිටත් වුණා. කොහොමත් මම පැය කිහිපයකින් ආපහු එනවා. දවල් 2-3 විතර වගේ වෙනකොට මට එන්න පුළුවන්. ඒ දෙන්නම ලොකු හින්දා ඒ දෙන්න දන්නවා ඉතින් ඒගොල්ලන්ව බලාගෙන ඉන්න. කායක නම් කාලෙකින් හොදලා නැහැ. වැඩි ගණන් ගන්න එපා. ඉතින් අද මේ කතා කරන ගමන් මම කතා කරන්න හිතුව දේ තමයි අපි මේ ගෙවන්නේ ස්ප්‍රින්ග් කියන කාලේ අන්තිම දවස් ටික. ස්ප්‍රින්ග් එකේදී අපි ස්ප්‍රින්ග් ක්ලීන් කියලා එකක් කරනවනේ. ඉතින් ඔය කායක හොදලා ගරාජ් එක ගස් කරන එකත් අපි දෙන්න ඊළඟ වීකෙන්ඩ් එකේ කරන්න කියලා හිතාගෙන ඉන්නවා. එන ගමන් ඉතින් මම පොඩක් සුපර් මාකට් එකට ගිහිල්ලා පාන් ඔය අවශ්‍ය කරන 2-3කුත් අරගෙන තමයි ගෙදර ආවේ. ඉතින් මේ ස්ප්‍රින්ග් එකට අපි හැමෝම කරන දෙයක් තමයි ස්ප්‍රින්ග් ක්ලීන් එක. මේ මං අද වීඩියෝ එකේ කතා කරන්න කියලා හිතුවේ
එළියෙන් ඒ කියන්නේ බාහිරයෙන් අපි කරන ස්ප්‍රින් ක්ලීන් එක වගේම අපිට ඇතුළාන්තේනොත් ක්ලීන් කරගන්න පුළුවන් වෙන විදියක් ගැනයි. මේ කාලෙට කවුරුත් මේ ගෙවල් අස්පස් කරන ඒ කාලේ අපි චුට්ටක් බැලුවොත් එහෙම අපේ හිතත් කොහොමද අපි පිරිසිදු කරගන්නේ, සුද්ධ කරගන්නේ, එහෙම නැත්නම් නිරෝගීව තියාගන්නේ කියලා. එතකොට බාහිරයෙන් වගේම අභ්‍යන්තරේනොත් ස්ප්‍රින් ක්ලීන් එක සිද්ධ වෙනවා. ඉතින් ඒක පැහැදිලි කරන්න තමයි අද මම මේ වැඩ දවසක් යොදාගත්තේ. ඉතින් බබාටත් එදාම අසනීප වුණා. මම බබා කිව්වට මගේ පුතාට දැන් අවුරුදු 17ක්. ඉතින් මේ වගේ වැඩ තියෙන දවසක අපි කොහොමද අපිව කාම්ව තියාගන්නේ? අපි කොහොමද අපිව සැනසීමකින් තියාගන්නේ? ඒ වගේ දෙයක් ගැන අපිට හිතලා බලන්න පුළුවන්. ඉතින් එකක් තමයි උදේ ටිකක් කලින් ඇහැරෙන එක. එතකොට අපිට පුළුවන් ස්ට්‍රෙස් වෙන්නේ නැතුව ඒ අවශ්‍ය දේවල් උදේ දවසේ කාලයේ ගෙවා ගන්න, ඒවා ප්ලෑන් කරලා කරගන්න. ඊළඟට අපි මීල් ප්ලෑන් එකක් වගේ දෙයක් හදාගෙන තියෙනවා නම්, සතිය චුට්ටක් ප්ලෑන් කරගෙන තියෙනවා නම්, ඒ ප්ලෑන් එක අපිට මොනදී අතරමැද්දට ආවත් ගොඩක් උදව් වෙනවා දවස කාම්ව ගෙවා ගන්න. තව දෙයක් තමයි මේ බාහිරින් අපිට කරගන්න පුළුවන් දේවල්. තව දෙයක් තමයි පෝෂ්‍යදායී ආහාර වේලක් කොහොම හරි හදා ගන්න ඕනේ. ඉන්ස්ටන්ට් ෆුඩ්, ජංක් ෆුඩ් කියලා කියන්නේ අපි බිසි වුණා කියලා ආදේශකයක් නෙවෙයි. ඉතින් අපි කොහොමද මේ ක්වික් මීල් එකක් පෝෂ්‍යදායීව හදාගන්නේ කියන එක අපි පුරුදු කරගෙන තියෙන්න ඕන දෙයක්. දැන් මේ මම හදන්නේ පාස්ටා එකකුයි, ඒකට බීෆ්, එතකොට මං ගෙනල්ලා තියාගෙන ඉන්නවා ෆ්‍රෝසන් වෙජිටබල්ස්. ඒවා ඇත්තටම හොඳයි කඩෙන් ගේන එකක් සුද්ධ කරලා කපලා ගන්න නැති වෙලාවකදී පාවිච්චියට ගන්න. ඉතින් මේ වගේ වෙජිටබල්ස් ගොඩාක් දාලා මේ සෝස් එක හදා ගන්නවා. බීෆ් මම පාවිච්චි කරන්නේ මේ ග්‍රවුන්ඩ් බීෆ්, මේ ග්‍රාස් ෆෙඩ් එක තමයි මම ගන්නේ. ඕගනික් ග්‍රාස් ෆෙඩ් බීෆ්. ඒක හරි ගුණයි. ඉතින් මේගොල්ලන් ලෙඩ වෙලා තියෙන නිසා ඒක තමයි අද පාස්ටා සෝස් එකට හදන්නේ. පාස්ටා එකත් අර මම පෙන්නුවා වගේ හෝල් ග්‍රේන් පාස්ටා තමයි අපේ ගෙදර මම හදන්නේ. ඉතින් ඒ විදිහට හැදුවාම ඒක හරි ඉක්මනට අපිට හදා ගන්න පුළුවන්. පාස්ටා එක තැම්බෙන අතරේ මේ සෝස් එක හදලා ඉවර කරන්න පුළුවන්. ඉතින් එතකොට ඒ ක්වික් මීල් එකක් හැබැයි හෙල්දිවට හදා ගන්න පුළුවන් එකෙන් අපේ කාලේ ඉතුරු වෙනවා. දැන් දරුවෝ ලෙඩ වෙලා වගේ නම් අපේ වෙලාව ඒ වෙනුවෙනුත් වැය වෙනවනේ. ඒගොල්ලන්වත් බලන්න ඕනේනේ. ඉතින් ඒක නිසා ඒ දේවල් වලටත් අපිට කාලේ ඉතුරු කරගන්න ඊළඟට දවසේ වැඩත් කරලා මහන්සිත් වෙලානේ ඇවිල්ලා ඉන්නේ. එතකොට මේ වගේ ඊසි ඉක්මනට හදා ගන්න පුළුවන්. ඒ වගේම හුඟක් පෝෂ්‍යදායී ආහාර වේල් අපි පුරුදු වෙලා ඉන්න එක, ඒ වගේම අපේ මීල් ප්ලෑන් එකට එකතු කරලා තියෙන එක අපිට ගොඩාක් උදව් වෙනවා ස්ට්‍රෙස් ලෙවල්ස් අඩු කරගන්න. ඊළඟ දේ තමයි මං හැමදාම මගේ channel එකේ කතා කරනවා වගේ mindfulness. දැන් මේ කරන හැම දෙයකදීම ඒ කරන දේ ගැන දැනුවත් සිහිය පවත්වාගෙන ඉන්න එක. මේ ඉංග්‍රීසි ස්පිනච් කියන එක මම වීකෙන්ඩ් එකේ මේවා ෂොප් කරලා අරගෙන එනවා. ගෙනාවහම ඒවා හොඳට නටු වලින් කඩලා සෝදලා මේ වගේ මේ ඒ කොළ වර්ග ෆ්‍රෙෂ් වෙට තියන්න පුළුවන් බාස්කට්ස් මං ගෙනත් තියාගෙන ඉන්නවා. ඒවයේ දාලා තියෙනවා. එතකොට මට ඉක්මනට මේ වගේ කෑම වේලක් හදාගත්තී හරි පහසුයි. ඒ වගේම එතකොට මට කට්ටියටම පෝෂක ගුණයෙන් වැඩි කෑමක් හදලා දෙන්නත් පුළුවන්කම හම්බ වෙනවා. මගේ මහන්සියත් අඩුයි.
දැන් කරන දේ ගැන එහෙම නැත්නම් වර්තමානය ගැන සිහියෙන් කල්පනාවෙන් ඉන්නවා කියන්නේ මෙන්න මේකයි. දැන් මේ ටික උයලා දැන් මේ ස්පිනච් ටික කපලා මේකට දාන වෙලාවේ වෙන දේවල් කල්පනා කරා කියලා වොරීස් හදාගත්තා කියලා බයවල් හදාගත්තා කියලා ලොකු දෙයක් වෙන්නේ නැහනේ. දැන් මේ වැඩේනේ මේ වෙලාවේ කරන්නේ. ඉතින් ඒක නිසා ඒ වැඩේ ගැන අවධානයෙන් ඉන්න පුරුදු වෙනකොට හිතේ තියෙන බර ගතියවල් බයවල් ඒ වගේ දේවල් ගොඩාක් අඩු වෙලා යනවා. සමහරක් වෙලාවට අපි එක එක දේවල් සැලසුම් කරන්න පටන් ගන්නවා මේ දේවල් කරන අතරේ. ඉතින් ඒ දේවල් වල ඉන්න ගියාම අපි කරන වැඩේ අමතක වෙනවා, අත පුච්ච ගන්නවා, කෑම එක රසට හදාගන්නේ නැහැ. ඔය වගේ ගොඩාක් දේවල් කරනවා. ඒ සැලසුම් කරන දේවල් උනත් ඒවට පුංචි වෙලාවක් දවසේ වෙනමම වෙන් කරගන්න පුළුවන් නම් විනාඩි 10ක් 15ක් කොහරි වාඩි වෙලා වගේ ප්ලෑන් එක අරගෙන අන්න ඒ වෙලාවට සැලසුම් කරන්න. හැම වෙලාවෙම සැලසුම් කරන ඒවයි, හිතන ඒවයි, පතන ඒවයි ඔක්කොම කරන්න ගියාම අපේ දවස අච්චාරුවක් වෙලා ඔළුව නිකන් කම්මලක් වගේ තමයි තියෙන්නේ. ඉතින් ඒකින්ද මේ කරන දේ ඒ එක දේට අවධානය යොමු කරාම හරි ලේසි අපිට මානසික ආතතිය ඒ වගේ දේවල් ගොඩාක් අඩු කරගෙන ජීවත් වෙන්න. දැන් ටික ටික හවස් වේගෙන එනවා. පාරවල් හරි කලබලයි හවසට. මිනිස්සු වැඩ ඇරිලා ගෙවල් වලට යනවා. සිහි කල්පනාවෙන් පාරේ නැත්තම් වාහන අනතුරු එහෙම නැත්තම් අපි වනතුරටපත් කර ගන්නවා. ගොඩාක් දේවල් සිද්ධ වෙනවා. ඉතින් ඒකින්ද රස්සාව ඉවර වෙලා ගෙදර එනකොට ඒ රස්සාවේ තිබුණ දේවල් එතනම හලලා වාහනේට නගින්න ඕනේ. වාහනේ ගෙනල්ලා ගෙදර පාක් කරලා බහිනකොට ඒ සියරම දේවලුත් ඒත් එක්කම අත්හැරලා තමයි ගේ ඇතුළට එන්නේ. උදේ වැස්ස නිසා හරි සිසිලයි අද දවස. පොඩියට හුළඟ තියෙනවා. හිත ගොඩාක් සංසුන් කරනවා. උයලා තියලා ඉවර වෙලා බබාලවත් චුට්ටක් බලලා වොෂ් එකකුත් දාගෙන මම චුට්ටක් රිලැක්ස් වුණා අපහු එළියට ඇවිල්ලා. ටිකක් විඩාබර දවසක අන්තිමේට හොට් ෂවර් එකක් දාගත්තාම පුදුම සැහැල්ලුවක් දැනෙන්නේ. දැන් මාව හොඳට රිෆ්‍රෙෂ් වෙලානේ තියෙන්නේ. ඉතින් දැන් ආයේ තව චුට්ටක් තියෙන දේවල් මට කරන්න හොඳ එනර්ජි එකක් ලැබිලා තියෙන්නේ. උදේ දාලා ගිය රෙදි ටික දැන් ඇතුළට ගන්න වෙලාව හරි. මහත්තයා ගෙදර එන්නත් ටිකක් වෙලාව තියෙන නිසා මම ඉතින් මේ වැඩ ටික කර කර හිටියා. අන්තිමටම මට කියන්න ඕන දේ තමයි let go කරන්න ඉගෙන ගන්න එක. ඒ කියන්නේ අපේ ජීවිතේ අපි ජීවත් වෙනකොට ගොඩාක් හිත රිදෙන දේවල්, ඒ වගේම හිතට සතුටු හිතෙන දේවල්, ඒ වගේම හිත බර වෙන දේවල් ගොඩාක් සිද්ධ වෙනවා. මේ සේරම දේවල් පොදිය පිටින් හිත ඇතුලේ තියාගෙන ඉඳ ගියොත් එහෙම ඒක හරියට නිකන් ගඩොල් පිරවපු බෑක්පැක් එකක් පිටේ ඉල්ලන් ඉන්නවා වගේ.
ඒක හින්දා අපි නිරන්තරයෙන්ම පුරුදු වෙන්න ඕනේ ඒ දේවල් හලලා දාන්න. අමතක කරන්න ටිකක් අමාරුයි. මොකද මතකයන් කියලා කියන එක මේ කයට අයිති දෙයක්නේ. ඉතින් ඒක නිසා ඒවා අපිට නිරන්තරයෙන් සිහිපත් වෙනවා. හැබැයි ඒවා ගැන හිතන්නේ නැතුව ඉන්නවා කියන ඔප්ෂන් එක අපිට තියෙන එකක්. ඒක හින්දා රෑ කෑමත් අරගෙන ඊළඟට ටිකක් ගෙදර අය ඔක්කොම සෙටල් වුණාට පස්සේ මම සමහර වෙලාවට එළියට ඇවිල්ලා මෙන්න මේ විදියට පොඩි මී ටයිම් එකක් ගන්නවා. මෙතනදී මම බලන්නේ මොනවා හරි ඒ වගේ බරට දැනෙන දේවල් හිතේ තියනවාද කියලා. එහෙම මොනවා හරි තියෙනවා නම් ඒවා ලෙට් ගෝ කරලා දානවා. ඒ කියන්නේ ඒක ගැන හිතන්නේ නැතුව ඉන්නවා. මොකද ඒක ගැන හිතලානේ තියන්නේ ඇති වෙනකන්. ඉතින් දැන් ආයෙත් ඒක ඇදගෙන අනේ මෙහෙම වුණානේ ගගා හිතන එක කිසිම තේරුමක් නැහැ. විශේෂයෙන්ම තව ටිකකින් මම නිින්දට යන්න ඉන්නේ. ඉතින් එහෙම බරවල් හිතේ තියාගත්තාම ගෙදර අයටත් අපිව සැහැල්ලුවෙන් සතුටින් ප්‍රසන්නව ඉන්නවා කියලා පේන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඒ වගේ බර දේවල් ජීවිතෙන් අතහැරලා දාන්නත් මම ගොඩාක් වෙලාට උත්සාහ කරනවා. ගෙහින් එන්න. සුබ දවසක්.